මට හිතෙනවා Excel වලින් පොඩි වැඩක් කරන්න. ඒ තමයි සාමාන්‍යයෙන් අපි Excel වල හිතන්නකො මොනවද ටයිප් කරා කියලා. ඒ ටයිප් කරපු දේ ඔටෝමැටිකලි කොහමද notepad එකකට සේව් වෙන්නේ? අන්න ඒ වැඩේ කරන්න තමයි මම මේ හදන්නේ. ඉතින් මම කලින් කරලා නැහැ මේක. හැබැයි මම හිතනවා මම ඕගොල්ලන්ට උගන්වලා තියෙන macro concept එක පාවිච්චි කරලා මේ දේ කරන්න පුළුවන් කියලා. ඉතින් අපි try එකක් දීලා බලමු නේද? මේ වගේ videos තව බලන්න කැමති නම් අනිවාර්යෙන්ම මාව follow කරගෙන යන්න. ඊට පස්සේ මේකට පාවිච්චි කරන course ඔක්කොම තියෙන්නේ YouTube එකේ description එකේ. ඉතින් අනිවාර්යෙන් YouTube එකට ගිහලා channel එකට subscribe කරලා දාගෙන යන්න. එහෙනම් අපි යමු video එකට. හරි. ළමයි මුලින්ම කතන්දරේ තියෙන්නේ මෙතන මම මුලින්ම හදාගන්න මොකද්ද? Excel file එකක්. ඉතින් මෙන්න මේ Excel file එකක් හදාගන්න මම right click කරලා new ගිහිල්ලා මෙන්න මේකේ Microsoft Excel worksheet කියන එක උඩ click කරනවා. click කරලා පස්සේ දැන් මගේ නම් මේ වගේ Excel SX කියලා එනවා. හැබැයි ඔයාගේ එන්නේ නැත්නම් ඒකට හේතුව තමයි මේ file name extension කියන එක enable කරලා නැති එක. ඉතින් ඒක දැන් enable කරගමු. ඒක enable කරගත්තට පස්සේ කොහොමද දැන් පේන්නේ ඔයාලට Excel SX කියලා නේ. ඉතින් මේක සාමාන්‍ය Excel workbook එකක්. double click කරලා open කරගමුකෝ අපි. හරි. ඉතින් double click කරලා open කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන්නේ කතන්දරේ. හරිද? මේක Excel workbook එකක් තමයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔයාලට වෙනවා මේක file ගිහිල්ලා save as ගිහිල්ලා ආයෙ මෙන්න මේකේ browse කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් Excel micro enable workbook කියන එක තෝරන්න. Excel SM එකක් ඉදිරියට තෝරන්න. තෝරලා save කරාට පස්සේ තමයි අපි මේ කරන වැඩ ඔක්කොම කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් macro enable workbook එකක් ඔයා තෝරන්න නැතුව වැඩේ කරන්න ගියොත් පොඩ්ඩක් නා ගන්න වෙනවා කියලා මතක තියාගන්නකො. වැඩි ඔලුවට දාගන්න එපා. හරි ඔලුව කර වෙනවා. ඒකින්ද චුට්ටක් මතක තියාගන්න නා ගන්න වෙනවා කියලා එච්චරයි. දැන් තමයි අපි ගාව sheet එකක් තියෙනවා sheet 1 කියලා. මම ඒක data කියලා type කරන්න. දැන් මේ sheet 1 එක data නම් මම මෙන්න මෙතන type කරනවා name එක. ඊට පස්සේ හිතන්න මෙතන මම type කරන age එක. එච්චරයි. වෙන මොකුත් type කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ දෙක select කරලා control එකයි T එකයි ගහලා මෙන්න මේකේ my table has headers කියන ටික එක දාලා මම okay කරනවා. okay කරාට පස්සේ වැඩේ done and dusted. right. දැන් ළමයි කතන්දරේ තියෙන්නේ මෙහෙමයි. දැන් මෙන්න මෙතන මම type කරොත් එහෙම කවිඳු කියලා age එක 20යි කියලා type කරලා පොඩ්ඩක් නාගත්තනේ. හරි. okay age එක 20යි කියලා type කරොත් එහෙම මෙන්න මේ කවිඳු 20 කියන එක මම control එකයි S එකයි එවුවට පස්සේ automatically යන්න ඕනේ ළමයි. මෙන්න මෙතන අලුතෙන් notepad එකක් හැදිලා ඒ text document එකක් හැදිලා මෙන්න මේ වගේ text document එකක් ඇතුළට ඒක යන්න ඕනේ. ඉතින් ඒක තමයි මගේ අවශ්‍යතාවය. එතකොට මේ අවශ්‍යතාවයට කොහොමද අපි හිතන්නේ කියන එක තමයි මම මේ කතන්දරේදී අඩු ගන්නන්න හදන්නේ. දැන් මේක මම කෝඩ් එක තනියෙන් ලියයි කියලා හිතුවද? මම මේක කවදාවත් තනියෙන් ලියන්න යන්නේ නැහැ. කවදාවත් කිව්වොත් එහෙම ඉස්සර තනියෙන් ලියන්න උනා. හැබැයි දැන් එහෙම ලියන්න අවශ්‍යතාවයක් නැහැ. දැන් කවුද අපිට ඉන්නේ? ChatGPT. ඉතින් මම යනවා ඔන්න ChatGPT එකට. ඉතින් ChatGPT එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඒක මේ විදිහට load වෙවි. ඔයාලට log වෙන්න වේවි සමහරවිට log වෙන්න ඕනොත් ඒව log වෙන්න. ඉතින් සමහර කට්ටිය මගෙන් ChatGPT එක ගැන බාඩ් එක ගැන වෙන වෙන වීඩියෝ ඉල්ලලා තියෙනවා. බට් ඇයි එහෙම? ඔක්කොම එකම කතාව නම් තියෙන්නේ. ඉතින් ඔයාගේ මෙන්න මෙතන චුට්ටක් ඒක හිතන්න පුරුදු කරගත්තා නම් මෙතන වැඩි කරගන්න බෑ. හරිද? මෙතන වැඩි කරගන්නවා කියලා මීන් කරන්නේ ඔයාගේ critical thinking, creative thinking පැත්ත පොඩ්ඩක් වැඩි කරගත්තා නම් ඔයාලට මේ හැමදේම කරගන්න පුළුවන්. නැතුව බාඩ් එක හොඳයිවත් ChatGPT හොඳයිවත් කියන්න එපා. කොහොම හරි මම ගාව ChatGPT 4 එකයි 3.5 එකයි දෙකම තියෙනවා. ඉතින් මට දැනට මේ වැඩේ කරගන්න මම 4 එක පාවිච්චි කරලා බලනවා. සමහරවිට මට 4 එකනොත් හරි solutions හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ මට direct code එක සමහරවිට එන්නේ නැහැ. ඒ වෙලාවට මම 3.5 එක පාවිච්චි කරනවා. එතකොට ඔයාලට මේ දෙකම පාවිච්චි කරන්න ඉගෙන ගත්තා කියලා වැරද්දක් වෙන්නේ නැහැ කියන එක. දැන් මම ChatGPT ගිහලා මගේ අවශ්‍ය requirement එක මම type කරනවා. ඉතින් මේ requirement එක ඔයාලට English වලින් type කරගන්න බැන්න වැඩි හිතන්න යන්න එපා. මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. ඔයා යන්න singlish.kdj.lk එකට. ගිහිල්ලා මක්කයි කරන්නේ. දැන් singlish.kdj.lk නෑ. kdj.lk/singlish කියලා තමයි තියෙන්නේ. ඔයා කොහොම හරි ඔන්න ඔකට යන්න. ඊට පස්සේ මෙන්න මේකේ ඔයාලට පුළුවන් enter your text in Singlish කියන තැන type කරන්න. ඔයාලට අවශ්‍ය දේවල් ටික. උදාහරණයක් විදිහට මට ඕනේ Excel sheet එකක් තියෙනවා. Excel sheet එකක් තියෙනවා. මේකේ පොඩ්ඩක් පොඩි බග් එකක් තියෙනවා. X අකුර වදින්නේ නැහැ. කොහොම හරි ZX දෙපැත්තට ගෙහුවාම මට සිංහලත් එක්ක ඉංග්‍රීසි type කරගන්න පුළුවන්. Excel sheet එකක් තියෙනවා. ඒ Excel sheet එකේ data කියලා sheet එකක් තියෙනවා. ඉතින් දැන් මෙතනදී කතන්දරේ තියෙන්නේ හරි මේක sheet එකක්ද Excel sheet එක කියලා කියන්නේ නැහැ. Excel අපි දාමු මේක workbook එකක් තියෙනවා කියලා. අපි සාමාන්‍යයෙන් කියන එක මොකද්ද? Excel workbook එකක් කියලා කියනවා. ඒතර ඔයාලා පේනවා මේ යටින් type වෙනවා නේද? දැන් මම type කරනවා මෙන්න මෙහෙම දෙයක්. තියෙනවනේ. මේ data sheet එකේ තියෙන දැන් මේක මොබයිල් එකකින් type කරන්න පුළුවන්. හෙලකුරු පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. මේ data sheet එකේ තියෙනවා table එකක්. table එකේ නම මොකද්ද ළමයි? මෙන්න මේ නමක් දෙන්නේ අපි මේ table එකට click කරලා මෙන්න මෙතන table design වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේකේ table එකේ නම මාරු කරන්න. matta කියලා මම මේ table එකේ නම දෙන්න. හරි. ඉතින් ඔන්න මම ආයතනට ගිහිල්ලා type කරනවා data sheet එකේ තියෙනවා table එකක් matta කියලා. හරි ඒක ඉංග්‍රීසි වලින්ම type කරා මොකද table එකේ නම තියෙන්නේ එහෙමනේ. එතකොට මට ඕනේ මේ sheet එක save කරද්දී මට ඕනේ ඒ data ඔක්කොම text document එකකට save වෙන්න. text document එකකට save වෙන්න. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කතාව. දැන් මේක මට voice typing කරලත් කරන්න තිබ්බා. but ඊට වඩා මට මේක හරියටම ඔයගලන්ට පෙන්වන්න ඕනේ නේද මේ විදිහට හදාගත්තේ. දැන් මම මේකේ ගිහිල්ලා x අකුරු ටික දානවා පොඩ්ඩක්. ඒක පොඩි බග් එකක් විසඳලා දෙන්නම්. ඊට පස්සේ මම මේක copy කරලා ළමයි මොකේද කරන්නේ? සිංහල to english කියලා මම මේක search කරන්නම්. සිංහල to english කියලා Google එකේ search කරන්න. මගේ පොඩ අකුරු දාන්න උන් වෙනවා වැඩි හිතන්න එපා. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට මම paste කරනවා. paste කරලා පස්සේ ඔන්න මට ඒකේ english
translation එක බලා ගන්න පුළුවන් තව ටිකකින්. There is an Excel workbook. In that Excel sheet, Excel sheet. In that Excel sheet there is a sheet called data. ඒක in that Excel sheet name Excel workbook. In that Excel workbook there is a sheet called data. In this data sheet there is a table called meta. When saving this sheet, I want all the data to be saved in a text document. මොකද්ද මොන document? text document. දැන් ඊට පස්සේ මෙන්න මේකේ දැන් මම මේ ඉංග්‍රීසි බැරි කට්ටිය කියන එක විතරක් නෙමෙයි. අපි ගොඩක් වෙලාවට ඉංග්‍රීසි පුළුවන් වුණා සමහරවිට අපිට අවශ්‍ය දේ කියාගන්න එහෙම ඉන්පුට් එකක් දී ගන්න අපි සමහරවිට රෙඩි නෑ. ඉතින් ඒ වෙලාවට මම වුණා මට පවා හිතුනොත් එහෙම මං කියපු දේ සමහරට මුට තේරුන්නේ නැහැ කියලා මමත් මේ ක්‍රමේ පාවිච්චි කරනවා. ඉතින් ඔයාට ඒක ලැජ්ජාවට කාරණයක් වගේ කියලා හිතනවා නම් එහෙනම් ඔයා මේ මුකුත් කරන්න නැතුව ගෙදරට වෙලා ඇත්තටම නිදාගෙන හිටියනම් ඊට වඩා හොඳයි. ඒක මතක තියාගන්න. Tamanට මේ දේ කරන්න පුළුවන් නම් අනිත් කට්ටියත් කරන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් මේක ලැජ්ජාවක් ඉර කරගන්න දෙයක් නෑ. ඉතින් මෙන්න මේ දේ කරලා මේක කොපි කරගෙන මොකද කරන්නේ? ඔයා chat GPT එකට ගිහිල්ලා දාන්න. හැබැයි දාලා නිකන් ඉන්න එපා. අන්තිමට ලියන්න please write a macro to do that function. හරි එච්චරයි. දැන් මේක මම chat GPT 4 එකේ දාන්නේ. හැබැයි මම chat GPT 4 එකේ දාන්න කෝඩ් එකේ දාන්න. හරිද? ඒක අරගෙන දාමු. හැබැයි ඔයා මේක chat GPT 3.5 එකේ දාන්න. දැන් 4 එක ගන්න ඕන කියලා මගෙන් payment 1000ම ආනවනේ මේ. මේ chat GPT 4 එක දැම්මට පස්සේ විශේෂත්වය තමයි මෙයා සම්පූර්ණයෙන්ම ලොකු description එකකුත් මට දෙනවා. අර 3.5 එකට අමතරව. ඉතින් මෙයා සමහර දේවල් මට වැඩියෙන් describe කරලා දෙනවා. අන්තිමටම මෙන්න මේකයි මේක දාන්න හේතුව මේක දාන්න හේතුව කියලා. ඉතින් මෙන්න මෙතනදී බලන්න open your Excel workbook. හරි මම Excel workbook එක open කරගත්තා. දැක්කනේ workbook press alt and F11. එතකොට මෙතෙන්ට ගිහිල්ලා alt එක ඔබාගෙන F11 බන්නලු. F11 හැපුවට පස්සේ හරිද මෙන්න මේ විදිහට Microsoft Visual Basic for application කියලා කතාවක් එනවා. දැන් ළමයි ඊට පස්සේ කියනවා VB editor එකේ මෙන්න මේකේ insert ගිහිල්ලා module එකට යන්නලු. මෙන්න මේක මොකද්ද? insert ගිහිල්ලා module. දැන් මම මේ කියා දෙන්න කරන්න ඕන විදිය. insert ගිහිල්ලා module එකට යන්න. ඊට පස්සේ copy and paste the following code into the module. මේක බය නැතුව copy කරගත්තා. ඊට පස්සේ මෙතෙන්ට paste කරා. copy paste කරන්න කියා දෙන්න ඕනේ නැහැ ළමයි. හරි. එහෙම කරා. කරාට පස්සේ බලමු මොනවද කියන්නේ කියලා. ඊට පස්සේ කියනවා adjust the text file name variable in the script to the desired file path where you want the text file to be saved. Close the VB editor. හරි. දැන් මේ කියන්නේ මොකක්ද දන්නවද? මෙන්න මෙතන file path එක. දැන් text file එකේ path එක දෙන්න කියලා කියන්නේ එතෙන්දී බලන්න ඕනේ මෙයා මේකේ කෙලින්ම matter.txt කියලා එකක් දෙනවා. ඒ කියන්නේ මම මෙතන matter.txt කියලා එකක් අලුතෙන් right click කරලා හදන්නම් ළමයි. හරිද? ඔන්න හැදුවා. හැදුවට පස්සේ මේක file path එක කොහමද ගන්නේ? right click කරලා properties ගිහිල්ලා මෙන්න මෙතන උඩ තියෙනවා location කියලා එකක්. ඒ location එකේ මේ file path එක මට පුළුවන් copy කරගන්න. එහෙම නැත්නම් කෙලින්ම full path එක copy කරනවා security කියන එකට යන්න. ඒකේ තියෙනවා මෙන්න මෙතන full file path එක. හරිද? ඒක copy කරගෙන මන්ද වෙන්නේ. මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේක ඇතුළට මේක වෙනුවට මෙතෙන්ට ගිහිල්ලා paste කරන්න. paste කරලා පස්සේ ඔන්න full file path එක අපි දාලා ඉවරයි. හරි. දැන් මේක වැඩ කරයිද කියලා හිතන්න යන්න එපා. හරිද? එහෙම හිතන්න ගියොත් එහම කවදාවත් වැඩක් කරගන්න වෙන්නේ නැහැ. දැන් to run the macro you can either press F5 while in the VB editor blah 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 blah. දැන් මෙන්න මේක වැඩ කරනවද කියලා බලන්න F5 බන්නලු. F5 වට පස්සේ වැඩ කරනවා නම් මෙන්න මේ විදිහට data save to blah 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 කියලා ඒවි. දැන් බලමු වැඩ කරාද කියලා. meta double dot අම්මා වැඩ කරනව නේද? කවිඳු 20යි කියලා ආවා. ඉතින් හරි ගැම්මක්. හරි. දැන් මම මේක කරලා නැහැ කියලා සිරාටම කිව්වා. ඊට පස්සේ මම මේක චුට්ටක් ආයෙ මේවා කළා. මෙතන කවිඳුර අමතරව තව අම්මල් කියලා දාලා 50යි. හරිද? බිමල් කියලා දාලා 30යි. හරි. ඔය වගේ වන් ටයිප් කරලා control S ඔබනවා. දැන් control S ඔබ ගමන් මේක වැඩ කරන්නේ නැහැ දැන් ඈ. මොකද හේතුව ඒක මම තාම ලිව්වේ නැහැ. හරි. හැබැයි දැන් මම මොකද කරන්නේ? දැන් මෙතනට ගිහිල්ලා ආයෙ මෙන්න මේකේ තියෙනවා developer කියලා ටැබ් එකක් මගේ open වෙලා තියෙනවා. දැන් ඒක open වෙලා නැත්නම් ඔයාලට පුළුවන් home එකට right click කරලා customize this ribbon ගිහිල්ලා මෙන්න මේකේ developer කියන ටැබ් එක enable කරගන්න. මෙන්න මේ ටික එක දාන්න විතරයි තියෙන්නේ බං. හරිද? දාලා okay කරපන්. වැඩේ done and dusted. ඊට developer එකට ගිහිල්ලා මෙන්න මේකේ macros කියලා ඇති. අන්න ඒකේ මෙන්න මේ save data කියන එක automatically ඒවි. මොකද අපි ලිව්ව function එක එහෙම එකක්. ඊට පස්සේ run කියන බටන් එක ඔබන්න තියෙන්නේ done and dusted. දැන් ඔයා ගිහිල්ලා මෙන්න මේකේ matter.txt එක open කරොත් ඔයාට අලුතෙන් update වෙච්ච දේවල් ටික පෙන්නාවි. ඉතින් වැඩේ හරි. හැබැයි දැන් අවශ්‍යතාවය අනුව වැඩේ වෙන්න එපා. දැන් මම මෙතෙන්ද කියනවා මුට මෙහෙම දෙයක්. When I save the Excel workbook, I need to run that macro automatically නෙමෙයි නැත්නම් save වෙච්ච වුණාම බට එහෙම ගාමු. හරිද? එතකොට මේ එක chat එකක් කියන්නේ chat GPT වල හරිද ඔයාලට පුළුවන් මේක continue කරන් යන්න. එහෙම උඩ වද දීලා කොහොම හරි යකෝ මොනවද ඔබට තේරෙන්නේ නැද්ද කියලා වගේ අහලා හරි කමක් නැහැ. වැඩේ කරගන්න ඔයා ලෑස්ති වෙන්න ඕනේ. හරි එහෙම නැතුව අනේ මට මේවා තේරෙන්නේ නැහැ. එහෙම ඒ වගේ line එකක් දාගෙන ඉන්නවනේ. ඉතින් ඊට වඩා හොඳයි මේ IT වත් කරන්න නැතුව පැත්තෙල්ලා හිටපන්. හරිද? පුළුවන් වැඩක් කරගෙන හිටපන් කියන එක තමයි කියන්න තියෙන්නේ. මොකද ඔයාගේ dedication එක ඔයාගේ time එක නැත්නම් ඔයාගේ ඉවසීම කියන දේවල් කැපවීම ඉවසීම ඒ දේවල් නැතුව IT නෙමෙයි කිසි දෙයක් කරගන්න අමාරුයි. හරිද? ගොඩක් දේවල් කරන්න බෑ. හැබැයි සමහර දේවල් කරන්න පුළුවන් ඇති. ඒකින්ද මේ ශේෂ්ත්‍රයත් එක්ක වැඩ කරනවා නම් please ඒ ඉවසීම ඒ dedication එක කියන එක වැඩි කරගන්න. හරි ළමයි. දැන් මෙන්න මේකේ private sub මොකද්ද මන්ද කේල්මලක් තියෙනවා. මොකද්ද මේ කියන්නේ කියලා උඩින් කියවන්න. දැන් ඉංග්‍රීසි පුළුවන් ඉන්න ඕනද නැහැනේ බං. මේ open your Excel workbook කියන එකට අනිවාර්යෙන් Excel කියන එක දන්නවනම් basic එක දන්නවනම් හරි එච්චරයි. දැන් ඔයාලා මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ marketing එකක් නෙමෙයි. දැන් මේවා ගැන full මං කියා දීලා තියෙනවා මගේ 2500 course එක. 2500 වෙන්නේ. ඔයාලට කැමති නම් අර number අදාළ numbers වලට මොකක් හරි number එකක් වගේ හරි වාගෙන message එකක් දාන්න. message එක දැම්මත් පස්සේ
පස්සේ ඒකට join වෙන්න පුළුවන්. දවස් 4න් Excel එක තියෙන අසක් මුලක් නෑරම කියලා දීලා ඇති. හිතන පවත් එකත් එක්කම Excel විතරක් නෙමෙයි Excel with Python. හරි. දැන් alt එක F11 එකයි ඔබන්නලු ඊට පස්සේ in the project explorer window find your workbook and double click on this workbook. හරි මොකද්ද මේ කියන්නේ? alt එක F11යි කලින් වගේ ඔබන්නලු. ඊට පස්සේ මෙන්න මේකේ වම් පැත්තේ තියෙනවලු බං workbook එක. මේ තියෙන this workbook කියලා. අන්න එක double click කරා. double click කරාට පස්සේ බලන්න ළමයි මෙයා කියනවා first insert the macro you want to run the blah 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 and now in the this workbook code window enter the following code. හරි. මෙන්න මේක copy කරගෙන මෙතෙන්ට දාන්නලු. ඉතින් මෙතෙන්ට දැම්මට පස්සේ දැක්කද මෙයා automatically before save කියලා මෙතන මාරු කරගත්තා. කලින් එහෙම තිබ්බේ නැහැ. චුට්ටක් ගිහිල්ලා බලන්න. මාරු කරගත්ත පස්සේ දැන් මං අන්න control එක S එකයි ඔබනවා. S එක එපුවට පස්සේ එක පාට මොකද්ද වන්ද ආවා. මොන බලන්නකෝ දැන් වෙනදී. ඔන්න බිමල්ට පස්සේ මං නාමල් කියලා දෙනවා. නාමල් 20යි. දැන් මං control එක S එකයි ඔබනවා. අන්න දැක්කද? අන්න message එකක් මට එනවා. message එකක් එනවත් එක්කම control S එකේ පුවා කියන්නේ මට මේ විදිහට file එක ඇතුලේ save වෙනවා. ඉතින් මෙයාට ඔයාලට commas ඕන නැත්නම් ඒවත් එයාට කියන්න. මට මේ commas ඕන නෑ බං. මට මේ විදිහට දෙන්න. ඉතින් පට්ට ලේසි නේද? හරි. ඉතින් ඉස්සර මේවා ගොඩක් අමාරු ඇති. හැබැයි මේ වෙද්දි අපිව AI කියන දේ හරියට අපි පාවිච්චි කරන ඉගෙන ගත්තොත් අපේ ජීවිතේ ගොඩක් advance කරගන්න පුළුවන්. මේ හැම දෙයක්ම හැමෝම ගියා දෙන්න නැති වෙන්න පුළුවන්. හැබැයි KD ජයගුණේ මම ගියා දුන්නා. ඉතින් ඒකට පාඩ ගන්න පුළුවන් දේ like එකක් comment එකක් share එකක් දීලා support එකක් දෙන්න. ඒ වගේම තමයි ඉස්සරහ videos උත් අනිවාර්යෙන් බලන්න. ඉතින් කතන්දරේ තියෙන්නේ මෙන්න මේ ඔයාලට මේ එකක් තව ඕනේ නැත්තම් ඔයාලට visual basic එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයා ගත්ත macro code එක sheet 1 එකේ තියෙනවා. sheet 1 එකේ නේ module 1 එකේ තියෙනවා. double click කරලා පස්සේ open වෙනවා. ඒ code එකේ අර අන්තිමට එනවනේ data එක save වුණා කියලා box එකක්. ඒක ඕනනම් ඔයාලට මෙන්න මේ අන්තිම line එක අයින් කරලා දාලා save කරලා බලන්න. ආයෙ ඔයාලට කරදරයක් වෙන්නේ නැහැ. කෙලින්ම ඔයාලට ඕන එකක් ගහලා මේ control S ඔබන්න තියෙන්නේ නිකන් ගැස්සනවා වගේ වෙනවා එච්චරයි. ඊට පස්සේ මෙන්න මෙතන ගිහිල්ලා බලුවොත් ඒ අපි අන්තිමට save කරපු එක තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක control S ඔබන්න නැතුව මේ application එක close කරද්දී automatically save වෙන්න හදන්න. ඒ වගේ ගොඩක් අවස්ථා මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් ඕන දෙයක් තමයි සාමාන්‍යයෙන් අපි work automation එකක් අපිට කරන්න පුළුවන්. මේක පොඩි අදහසක් මම මේක කරන්න හිතුවේ මොකද ලංකාවේ Excel ඉගෙන ගන්න ළමයින්ට සාමාන්‍යයෙන් අපි හිතනට වඩා ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා කියා දෙන්න ඕනකමට. හරි. ඉතින් ඔයා මොන course එක කරත් ඔයා මොන දේ කරත් මතක තියාගන්න තමන්ට තමන් විතරයි. තමන් ඉගෙන ගත්ත දේවල් වලින් තමන් ගිමක් ගහවි. කවුරුත් ඔයාට මුකුත් කියන්නේ නැහැ. කවුරුත් ඔයාට දෝගනන් ඉන්නෙත් නැහැ. ඒකෙන්ද මේ ඉගෙන ගත්ත දේවල් වලින් හරි ගිමක් ගහගෙන හරි තමන්ගේ office එකේ වෙන්න පුළුවන්. මේ ලංකාවේ තියෙන ගොඩක් තැන්වල තියෙන එක ප්‍රශ්න වලට විසඳුම් දෙන්න හැමතිස්සම solution provider කෙනෙක් වෙන්න. මොකද මට බෑ හැම තැනටම solutions දෙන්න. හැබැයි මෙතන 1000ක් හැදුනොත් ඒ 1000ට පුළුවන් ඒවි හොඳ solutions ටිකක් ලංකාවේ තුල Excel පාවිච්චි කරලා දෙන්න. ලොකු වියදමක් නැතුව. එහෙනම් හැමෝටම good luck. Bye.